දිනමු ජීවිතේ YouTube channel එකට අදත් ඔයාලා හැමෝම ආයිබුවන් කියලා සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ Spin and කියන ගේම් එකේ 4x දක්වා යන්න පුළුවන් මෙතඩ් එක ගැන. ඉතින් අපි මීට කලින් කතා කරා 2x දක්වා යන්න කොහොමද කියලා. අපි අද කතා කරන්න යන්නේ ඊටත් වඩා එහා ගිහිල්ලා 4x දක්වා යන්න පුළුවන් ක්‍රමයක් ගැන. ඉතින් මුලින්ම කියන්න ඕනි මේ ස්ට්‍රැටජි ගොඩක් දුරට වැඩ කරන්නේ 888 stars කියන ප්ලැට්ෆෝම් එකට විතරයි. 1x bet වලට මම මේ දෙන ස්ට්‍රැටජි ගොඩාක් වැඩ කරන්නේ නැහැ. හේතුව තමයි 1x bet එකේ දැන් ප්ලේයර්ස්ලා ගොඩක් වැඩි. ඒ නිසා 1x bet එකේ ගේම් එකක් ප්ලේ කරනකොට ඔයා එක්ක ස්ලෝ වෙනවා. ඔයා බෙට් එක දාන තැන නෙමෙයි බෙට් වෙන්නේ. ඒ වගේම තමයි ඔයා ටේක් වින් කරන තැන නෙමෙයි ඔයා ටේක් වින් වෙන්නේ. ඒ කියන්නේ ඔයා බෙට් එකෙන් ඉවත් වෙන තැන නෙමෙයි ඉවත් වෙන්නේ. මේ වගේ ගොඩක් ප්‍රශ්න 1x bet වල තියෙනවා. ඉතින් ඒ නිසා තමයි කියන්නේ 1x bet කරන්නේ නැතුව 888 stars පොඩ්ඩක් try කරලා බලන්න. මේක එහෙම ප්‍රශ්නයක් දැනට නැහැ. ඉතින් try කරලා බලන්න අනිවාර්යයෙන්ම ඇකවුන්ට් එකක් තියෙනවා නම් අලුත් ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගන්න. ඒකටත් හේතුව තමයි ඔයාලා පරණ ඇකවුන්ට් වලින් කරන්න ඕනේ ඔක්කොම දේවල් කරලා එක එක ස්ට්‍රැටජි හත් බලලා. ඒ නිසා සමහර විට මේ දෙන ස්ට්‍රැටජි වැඩ කරන්නේ නැතු වෙන්න පුළුවන්. ඉතින් ඇකවුන්ට් එක ක්‍රියේට් කරද්දී අනිවාර්යයෙන් මේ ප්‍රීමියම් කෝඩ් එක පාවිච්චි කරන්න. ඒ වගේම ඔරිජිනල් ලින්ක් එකෙන් විතරක් රෙජිස්ටර් වෙන්න. මොකද ගොඩක් ෆේක් ප්ලැට්ෆෝම් තියෙනවා මේ 888 stars වගේ. ඒ නිසා අනිවාර්යයෙන්ම ඔරිජිනල්ම වෙබ්සයිට් එකෙන් රෙජිස්ටර් වෙන්න. ඒකට අදාළ ලින්ක් එක මම පල්ලෙහා පළවෙනි කමෙන්ට් එකේ දාලා තියෙනවා. ඔයා ඉතින් Telegram group එකට join වෙන්න. ඒකේ දාලා තියෙන Telegram group එක. ඔයා Telegram group එකට join වුණාට පස්සේ ඔයාට ඔරිජිනල් link එක ගන්න පුළුවන්. මොකද ඔයා ඔරිජිනල් link එකෙන් රෙජිස්ටර් වුණොත් කිසිම ප්‍රශ්නයක් නෑ. එහෙම නැත්නම් ඔයා දාන ඩිපොසිට් එක පවා ඔයාට නැති වෙන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම පළවෙනි කමෙන්ට් එකේ තියෙන Telegram group එකට join වෙන්න. ඒ වගේම තමයි ඔයාගේ ඩිපොසිට් ප්‍රශ්නයක් වුණොත්, ඩිපොසිට් එක රිජෙක්ට් වුණොත්, ඩිපොසිට් එක වැටුණ නැත්නම් විත්ඩ්‍රෝවල් ප්‍රශ්නයක් වුණොත් මේ හැම ප්‍රශ්නයකදීම ඔයාට මගෙන් පර්සනල් සපෝට් එක ගන්න පුළුවන් Telegram group එකේ join වුණොත්. ඔයාට මොකක් හරි ඉෂූ එකක් තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා Telegram group එකට join වෙන්න. එතකොට ඔයාට හැම දෙයක්ම විසඳ ගන්න පුළුවන්. මාත් එක්ක පර්සනල් චැට් කරලා ඔයාගේ ඉෂූ එකක් තිබ්බොත් ඒකට විසඳුමක් හොයාගන්න පුළුවන්. රයිට්. අපි යන් ගේම් එකට. ඉතින් ස්පින් ඇන්ඩ් ගේම් එක හොයාගන්නේ කොහොමද කියලා හැමෝම දන්නවා. මේ ගේම්ස් කියන ටැබ් එකට ගියාට පස්සේ පහළටම යනකොට තියෙනවා ලොතරැයි කියලා ටැබ් එක. මේ තියෙන ක්‍රෑෂ් ගේම් එක තියෙන ටැබ් එකම තමයි. රයිට්. මෙතනින් ඔයාට ස්පින් ඇන්ඩ් වින් කියන ගේම් එක හොයාගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ සර්ච් බාර් එකක් තියෙන. ඒකට යන්න. ඒකට ගිහලා ගේම්ස් කියන ටැබ් එක සර්ච් කරලා ඔයාට පුළුවන් ස්පින් කියලා ගහන්න. රයිට්. ඔයාට එතකොට එනවා ස්පින් ඇන්ඩ් වින් කියන ගේම් එක. මේ විදිහට ඔයාට ගේම් එක ඕපන් කරගන්න පුළුවන්. රයිට්. මේ ගේම් එක ප්ලේ කරන්නේ මෙහෙමයි. මං කලින් පැහැදිලි කරා වගේම ඔයා මෙතන එකක් තෝරගන්න. රයිට්. ඔයා 2x යනවා නම් අඩුම තරමේ ඔයාට පස් පාරක්වත් ප්ලේ කරන්න බැලන්ස් එක තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයා දාන ස්ටේක් එක වගේ දෙගුණ කර කර යන්න. එකක් ලොස් වුණොත් එහෙම ඊළඟ එක ආයි දාන්නේ දෙගුණකින්. ඒ වගේ යන්න පුළුවන් බැලන්ස් එකක් තියෙන්න ඕනේ. ඔයා 4x වලින් දානවා නම් ඔයා අඩුම තරමේ ඔයාට අට පාරක්වත් යන්න පුළුවන් තරම් බැලන්ස් එකක් ඔයාගේ තියෙන්න ඕනේ. රයිට්. මං බැලන්ස් එක අප් කරලා ඔයාට පෙන්නන්නම් කොහොමද කියලා. හරි මං 4x වලින් යන්නේ. රයිට්. එහෙනම් 4x select කරා. මං මුලින් පටන් ගන්නවා රුපියල් 1000යි. රයිට්. මං රුපියල් 1000න් තමයි පටන් ගන්නේ. මගේ බැලන්ස් එක ලොකු ගාණක් තියෙන ගැටලුවක් නෑ මං රුපියල් 1000න් පටන් ගන්නවා. රයිට්. ස්ටේක් දැම්ම 4x දාලා තියෙන්නේ. ප්ලේ කරලා බලමු. එකක් ලොස් වුණොත් ඔයා දාන්න ඕනේ ඊළඟ එක දෙගුණ කරලා. ඒ වගේ අට පාරක් යන්න වගේ බැලන්ස් එක තියෙන්න ඕනේ. රයිට්. 2x ආවේ ගැටලුවක් නැහැ. හරි. මම මේක දෙගුණ කරලා 2000න් දානවා. හරි. 7x ආවේ ගැටලුවක් නෑ මොකද අපි අට පාරක් යනවා. හරි. දැන් මේක රුපියල් 4000 කළම දාන්න. ඔයාගේ තියෙන බැලන්ස් එක අනුව දාන ගාන ඔයා කැල්කියුලේට් කරලා හදාගන්න. එහෙම නැත්නම් ඔයාට අට පාරක් යන තරම් බැලන්ස් එකක් නැතුනොත් එහෙම මේ ගේම් එක ප්ලේ කරන්න එපා. ඒක තේරුමක් නෑ. හරි දැන් තුන් පාරක් මං මේ තුන්වෙනි එක දැම්මේ. හරි. තුන්වෙනි එක මං වින් කරා. 16000ක් රුපියල් 16000ක් වින් කරා. මම ලොස් වුණේ පොඩි ගානක්. ඔයා හිතලා බලන්න මම ලොස් වුණේ රුපියල් 3000ක් ලොස් වෙලා ඒ රුපියල් 3000ට 16000ක් මම අර්න් කරගත්තා. ඉතින් මම රිස්ක් එකේ දැම්ම රුපියල් 3000යි. ඒ රුපියල් 3000ට 16000ක් මම වින් කරා. රයිට්. ඉතින් මේ විදිහට තමයි මේ ස්ට්‍රැටජි වැඩ කරන්නේ. ඔයා අනිවාර්යයෙන්ම අට පාරක්වත් යන්න වගේ බැලන්ස් එක තියෙන්න ඕනේ. හැබැයි මොන විදිහට කිව්වත් මොන ස්ට්‍රැටජි පාවිච්චි කරත් රිස්ක් එකක් තියෙනවා. රිස්ක් එකක් මේක පොඩ්ඩක් හයි රිස්ක් ගේම් එකක්. හයි රිස්ක් වගේම හයි ප්‍රොෆිට් එකක් ගන්නත් පුළුවන්. ඉතින් ඔයා මේ ගේම් එක ප්ලේ කරලා try කරලා බලන්න. ඔයා 2x වලින් යනවා නම් ඔයා පස් පාරක් යන බැලන්ස් එක තිබ්බහම ඇති. ඒ කියන්නේ දෙගුණ කර කර ඔයාට පස් පාරක් යන බැලන්ස් එක තිබ්බහම ඇති. ඔයා 4x ගන්නවා නම් අඩුම තරමේ ඔයාට අට පාරක් හෝ 10 පාරක් වගේ යන තියෙනවා නම් ගොඩක් හොඳයි. අට පාර අවම අට පාරක්වත් යන බැලන්ස් එක තියෙනවා නම් තමයි ගොඩක් හොඳ. ඉතින් අනිවාර්යයෙන්ම මේ ප්‍රීමියම් ප්‍රොමෝ කෝඩ් එක පාවිච්චි කරන්න. ඒ වගේම පල්ලෙහා පළවෙනි කමෙන්ට් එකේ තියෙන Telegram group එකට join වෙලා ඔරිජිනල් ලින්ක් එකෙන්ම රෙජිස්ටර් වෙන්න. එහෙම වුණොත් ඔයාට සපෝට් එකක් ගන්නත් පුළුවන්. ඒ වගේම. මාත් එක්ක ඩිරෙක්ට් කන්ටැක්ට් කරලා මොකක් හරි ඉෂුව එකක් තියෙනවා නම් ඒවා ගැන කතා කරගන්නත් පුළුවන්. ඉතින් ඒ නිසා පල්ලෙහා තියෙන පළවෙනි කමෙන්ට් එකෙන් ජොයින් වෙලා අනිවාර්යෙන්ම ඒකෙන් ඇකවුන්ට් එකක් හදාගන්න. අනිවාර්යෙන් ප්‍රොමෝ කෝඩ් එක පාවිච්චි කරන්න. ඔයාට මොකක් හරි ඉෂුව එකක් වුණොත් එහෙම කන්ටැක්ට් කරගෙන ඔයාට මගෙන් සපෝට් එක ගන්න පුළුවන්. ප්‍රීමියම් සපෝට් එක ගන්න පුළුවන්. මේ ප්‍රීමියම් ප්‍රොමෝ කෝඩ් එක පාවිච්චි කරන්න. මේ ස්ට්‍රැටජි 1x bet වලට වැඩ කරන්නේ නැහැ කලින් කිව්වා වගේ. ඒ නිසා 888 ස්ටාර්ස් ඇකවුන්ට් එක පල්ලෙහා Telegram group එකට ජොයින් වෙලා ඒ ලින්ක් එකෙන්ම ක්‍රියේට් කරගන්න. ඒ වගේම YouTube channel එක subscribe කරලා තියාගන්න. මේ වගේ ස්ට්‍රැටජි අපි ඉස්සරහට අරන් එනවා. හැමෝටම සුබ දවසක්.